සුබ දවසක් ඔයාලා වෙනේටම ගොඩක් සතුටින් පිළිගන්නවා තිෂේන් රන්දික YouTube channel එකෙන් ගෙන තවත් අලුත් එපිසෝඩ් එකකට. ඉතින් අද මම ගේන්නේ Photoshop tutorial එකක්. ඉතින් මම ගොඩක් කාලයකට පස්සේ තමයි Photoshop tutorial එකක් ගේන්නේ. ඒ වගේම මට සමා වෙන්න ඕනේ මම මාස 2කින් විතර වීඩියෝ එකක් දාලා නැතුව තිබ්බ නිසා. ඉතින් මම අද වීඩියෝ එක ගේන්නේ Photoshop tutorial එකක් පිළිබඳව. ඉතින් අද වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්නවා ඔයාලට මේ ස්ක්‍රීන් එක ඩිස්ප්ලේ වෙනවා වගේ කොහොමද මොකක් හරි empty background එකක දැන් ඔය නිකන් බෝඩ් එකක ඔය වගේ දැන් මේ ස්ක්‍රීන් එක තියෙනවා වගේ නිකන් ගෙදරක වගේ ඔයාගේ නම දාලා ඔයාගේ ස්ටුඩියෝ ඒ වගේ දාලා හදාගන්න කොහොමද කියන එක. ඉතින් අද මම මේ ටියුටෝරියල් එකෙන් ඔය දැන් ඩිස්ප්ලේ වෙන පින්තූරය හදාගන්න විදිය තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝට යන කලින් මතක් කරන්න ඕනේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න ඊට අපිට තියෙන bell notification එක click කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් all notification මාර්ගය කරා දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව යමු අද එපිසෝඩ් එකට. හරි. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලා Photoshop එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් මම දැන් මගේ Photoshop ඉන්ස්ටෝල් කරගත්තා. ඉතින් මට තියෙන්නේ Photoshop 2021. ඉතින් මම ඒක ඕපන් කරගන්න මෙන්න මේ පික්චර් එකත් එක්ක. ඉතින් මම මේ පික්චර් එක description box එකේ දාලා තියෙනවා අනිවාර්යෙන්. ඉතින් ඔයාලට පුළුවන් මේක download කරලා මේ විදිහට ඒක try කරන්න. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන මුලින්ම මෙන්න මේ background කියන එක ළඟ තියෙන මෙන්න මෙතන නිකන් lock එකක්. ඉතින් ඒ lock එක උඩ එක සැරයක් click කරන්න. ක්ලික් කරේ නැති වුණොත් ඉතින් ඔයාලට මේක කරගන්න අමාරුයි. ඒ වගේම ඒක ක්ලික් කරේ නැතුව ඉතින් ඔයාලට මේවා ඔල්ලන්න බෑ. ඒ වගේම මෙන්න මේ වගේ නිකන් pop up එකක් යනවා. ඊට පස්සේ අපිට මේක අන්ලොක් කරගන්න ඉතින් මේකට අපිට ඕන දෙයක් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔල්ලවල තමයි කැමති දෙයක් කරගන්න පුළුවන්. හරි. ඉතින් දැන් ඔයා ඒක අන්ලොක් කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතන ෆිල්ටර් යන්න. ෆිල්ටර්ස් වල මෙන්න මෙතන තියෙන vanishing point. ඉතින් මෙන්න මේකෙන් තමයි අපි මේ වැඩ කරගන්නේ. ඉතින් අපිට මේක උඩ එක සැරයක් ක්ලික් කරන්න පුළුවන් ෆිල්ටර් ගිහිල්ලා. නැත්නම් ඔයාලා පුළුවන් alt control V එවුවොත් මේ වැඩේම තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මම මේක උඩ එක සැරයක් ක්ලික් කරනවා. ක්ලික් කරාන් පස්සේ මෙන්න මේ විදිහට මගේ පින්තූර වෙනම work space එක open වෙනවා. ඉතින් මෙන්න මෙතනින් තමයි අපි ඒක මුලින් හදා ගන්න ඕනේ. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ නිකන් අමුතුම කොටුවක් වටේ ඉරි කෑලි හතරකුත් එක්ක ඒ වගේ එකක් පෙන්නනවා. ඉතින් මේ පැත්තේ තියෙන මේ මෙන්න මේක තමයි ඒක ලෙස පෙන්වන්නේ. ඊදන් ඔයා ඒක උඩ එක සැරයක් ක්ලික් කරගෙන මෙන්න මෙතන උඳන් තමන්ට කැමති විදිහකට මේක අඳින්න පුළුවන්. ඉතින් මම මේක මෙන්න මෙතන යටට වෙනකම් බඳිනවා. ඔයාලට පුළුවන් පස්සේ ඕන එඩිට් කරගන්න. ඒකත් මම ඔයාලට දැන් කියලා දෙන්නම්. මේක ඇඳලා ඉවර වෙලා හරි. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේක තියෙන්නේ මාර ඇදේට ඒ වගේ මෙතන කහ පාට ඒකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මම දැන් ඒක හදාගන්න තමයි යන්නේ. මෙන්න මෙතනට ගිහිල්ලා මේ වගේ නිකන් කොටුවකට ගිහිල්ලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් ඒක මෙන්න මේ විදිහට අන්නතන්ට කරගන්න. හරි. ඉතින් දැන් මම මෙතන වැඩේ අවසානයේ ඉතින් දැන් ඔයාලට තියෙන්නේ ඔයාලගේ බෝඩ් එකක් නම් ඒ බෝඩ් එකේ මෙන්න මේක ඇඳ ගන්න. ඉතින් මේක ඉතාමත් පහසුයි මේක ඇඳ ගන්න. මේක ලොකු කාර්යයක් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ දැන් මටම ඔයා ඉස්සෙල්ලා දැක්කල ඩිස්ප්ලේ වෙලා තියෙද්දි ඒ ඩිස්ප්ලේ එකේ මෙතන වගේම මෙන්න මෙතනත් අකුරු වගේක් තිබ්බා. ඉතින් ඒ අකුරු වගේක් හදා ගන්න ඕනේ. ඉතින් ඒකට මම කරන්නේ මෙතන control එක ඔබාගෙන මෙන්න මෙතනට ගිහිල්ලා මේක මේ පැත්තට අදිනවා. මේ පැත්තට අදිනුනාන් පස්සේ ඔයාලා පුළුවන් ආයෙත් මෙන්න මේ වගේ තිතකට ගිහිල්ලා මේක පොඩ්ඩක් හරියට ඇඩ්ජස්ට් කරගන්න. මෙන්න මේ විදිහට. හරි. ඉතින් මම දැන් මේක හදාගෙන ඉවරයි. ඉතින් මගේ මෙතන මොකද්ද වෙලා? ඒකත් මම හදා ගන්නවා. හරි. ඉතින් දැන් ඔන්න මගේ මේවා දෙක හරි. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන ඕකේ දෙන්න. ලොකු දෙයක් නැහැ. මෙතන ඕකේ කියන එක විතර ඔයාලට දෙන්න තියෙන්නේ. හරි. ඉතින් දැන් ඔයාලා දැක්කා ඉස්සෙල්ලා ඩිස්ප්ලේ වෙද්දි මෙතන ස්ටුඩියෝ කියලා එකකුයි මෙතන තිබ්බා මොකක් හරි සලකුණක් මගේ ලෝගෝ එක වෙන්න පුළුවන්. ඒ වෙන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතනට ලෝගෝ එක තමයි දාගන්න ඉන්නේ. ඉතින් මම මුලින්ම දැන් මෙතනට දාන්න ඕනේ මගේ ටෙක්ස්ට් එක මෙතනට ඇඩ් කරගන්න. ඉතින් මුලින්ම මේකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන යන්න මෙන්න මේ
මෙතන ටෙක්ස්ට් මේ ටෙක්ස්ට් එකට යන්න. ඊට පස්සේ එතනට ගිහිල්ලා ඒකේ මේ තමන්ගේ පික්චර් උඩට කැමති තැනක ක්ලික් කරලා ඔයාලට මෙතන කැමති නමක් ගහ ගන්න. ඉතින් මම මෙතන ස්ටුඩියෝ කියලාම ගහ ගන්නවා. ඊට පස්සේ මේක control A ඔබලා මෙතනින් size එක පොඩ්ඩක් අඩු කර ගන්නවා. හරි. ඉතින් මට මේ size එක ඇති. ඊට පස්සේ මම ඔයාලට කිව්වා මම මෙතන logo එකක් දාගන්න තමයි දැන් හදන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන logo එක දාගන්න නම් අද මුලින්ම මගේ logo එක තෝරගෙන ඉන්න ඕනේ. මම ඉතින් ඒක තෝරගෙන එන්න. හරි ඉතින් ඔන්න මගේ logo එක මම මෙතනට දාගෙන ඉවරයි. ඉතින් දැන් මම කරන්න හදන්නේ මේක අර ඉස්සෙල්ලා තිබ්බ විදිහට හරි ගානට එඩිට් කරගන්න එක. ඉතින් අපිට මේකටත් පොඩි දෙයක් කරන්න ඕනේ. ඉතින් ඔයාලා මුලින්ම ඔයාගේ ස්ටුඩියෝ කියන කොට එක සරක් ක්ලික් කරලා ඔයාගේ ටෙක්ස්ට් ලේයර් කොට එක සරක් ක්ලික් කරලා ඒක මෙන්න මේ විදිහට රයිට් ක්ලික් කරන්න. මේ වගේ කොහෙටද ගිහිල්ලා ඒක රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න දැන් තියෙනවා convert to smart object කියන එක. ඒක උඩ එක සරක් ක්ලික් කරාම පස්සේ මෙන්න මෙතන පොඩි අයිකන් එකක් එනවා. ඒ වගේම දෙයක් තමයි මෙතන උඩ එකටත් කරන්න තියෙන එකත් රයිට් ක්ලික් කරලා convert to smart object දෙන්න. ඉතින් ඔයාලට මෙතන ටෙක්ස්ට් දෙකක් වෙන්න පුළුවන්, මෙතන පින්තූර දෙකක් වෙන්න පුළුවන්, ටෙක්ස්ට් එකේ පින්තූර දෙකක් වෙන්න පුළුවන්. ඒ වගේ ඔයාලට කැමති විදිහකට කැමති දෙයක් කරද්දී ඒක එනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දැන් මම මේක ස්ටුඩියෝ වලින් ගෙවුවේ. ඉතින් මම ඒක දැන් අර convert to smart object කියපු ගමන් මෙන්න මෙතන නිකන් අමුතුම අයිකන් එකක් එනවා. ඉතින් ඒක උඩ ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට අපි යනවා අලුත් pop up එකකට. ඉතින් ඊට පස්සේ pop up එකේ work space එකට ඊට පස්සේ අපිට තියෙන්නේ මේක control A ඔබන්න. ඊට පස්සේ control C ඔබන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ඊට පස්සේ ඔයාලා මේ දෙක hide කරගන්න. hide කරගෙන ඉවර වෙලා ඔයාලට මෙන්න මෙතන තියෙන plus icon එක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන layer කියලා එකක් එනවා. ඊට පස්සේ ඒක යටට කරලා මේක ඔබාගෙන තියලා මෙතන filter ගිහිල්ලා ඒකේ vanishing point යන්න. ඊට පස්සේ control V දීලා අරක එතකොට මෙතනට paste වෙනවා. ඒක මේ වැදගෙන ඇවිල්ලා මෙන්න මෙතනට මේ විදිහට place කරන්න. ඉතින් මේක ඉතාමත් සරලයි. ඉතින් දැන් මම මේක පොඩි කියලා මට හිතෙනවා. ඒ නිසා මම මේක තව ටිකක් ලොක් කරගන්න ඕනේ. ඒ කියන්නේ මේක transform කරගන්න ඕනේ. ඉතින් මම ඒකට කරන්නේ control එක ඔබලා මේක ඔබනවා. එතකොට මෙන්න මේ වගේ ආයිතර නිකන් අපිට transform කරන්න පුළුවන් විදිහට හැදෙනවා. ඉතින් දැන් මම මේක ටිකක් ඇදලා ලස්සනට මේක හදාගන්න. හරි ඉතින් ඔන්න මම ඒක හදාගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ මට ඕන මෙන්න මෙතනට මගේ logo එකක් දාගන්න. ඉතින් ඒකටත් අපි ඉස්සෙල්ලා කරපු විදිහටම මේක උඩ ඩබල් ක්ලික් කරලා control A ඔබලා control C ඔබලා ඊට පස්සේ මෙතන තව layer එකක් අරගෙන ඒ layer එක මෙන්න මේ යට කොටසට දාලා ඒක ඔබලා මෙන්න මෙතන තියෙන filter ගිහිල්ලා ඒකේ vanishing point ගිහිල්ලා control V දීලා මේක මෙන්න මෙතනට අරන් යන එක. ඉතින් ඉතාමත් සරලයි. මට මේක තව ටිකක් ලොක් කරගන්න ඕනේ. ඉතින් ඒක නිසා මම මේක තව ටිකක් ලොක් කරගන්න. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් මෙතනට logo එකක්ම වෙන්න ඕනේ නැහැ. ඔයාලට මෙතනට කැමති දෙයක් දාගන්න පුළුවන්, ටෙක්ස්ට් එකක් වුණත්. ඉතින් මේ විදිහට තමයි ටෙක්ස්ට් එකක් දාගන්නේ. ඔයාලා දෙයක් දින්නදී මෙතනදී කරපු දෙයම තමයි මෙතන ටෙක්ස්ට් එකක් දාද්දි දෙන්නේ. හරි ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මගේ ගානට මේක ඇදලා තියෙනවා. ඉතින් දැන් අපි මේක ඕකේ කරලා බලමු මේකේ ෆයිනල් රිසල්ට් එක මොන වගේද කියලා. හරි ඉතින් මෙන්න තමයි මේක තමයි මගේ ෆයිනල් රිසල්ට් එක. ඉතින් මේකෙදි ඔයාලට පේන ඇති මෙතනදී ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඒ වුණාට මම එහෙම ඇඩ්ජස්ට් කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ ෆයිනල් රිසල්ට් එක මේ වගේ කියලා. ඉතින් මේක තමයි මගේ අද වීඩියෝ එක. ඉතින් මේක හදන විදිය තමයි මම අද වීඩියෝ එකේ ගේන්න හැදුවේ. ඉතින් අපි මෙතනින් මේ වීඩියෝ නවත්තනවා මම. ඉතින් තවත් දවසක තවත් අලුත් වීඩියෝ ගියාම මේක යන්න කලින් මතක් කරන්න ඕනේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට යපතේ තියෙන bell notification එක click කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා notification මාර්ගය හරහා දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, මේ වීඩියෝ එක ඔයාලා යාළුවෝ අතර share කරගන්න, පල්ලෙහෙන් comment කරගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් තවත් දවසක තවත් අලුත් වීඩියෝ එකක් මම කියනවා.